නල්ල තියාගන්න, නල්ල තියාගන්න. නල්ල තියාගන්න. ආ නල්ල තියාගන්න දැන්. 5 6 7 8 9. මේ කණු ගෙලින් කරලා අල්ල ගන්න. එද්දි දෙන්න එයාලා. කණුව ගෙලින් කරලා ඔය දෙන්න ඔයාලා කණුව ගෙලින් කරලා දෙන්න අතාරින්න. ගණන් කරන්න. 1 ඔළුව තියන් ගන්න. 3 4 5 6 රොෂාන් මහත්තයා ලස්සනයි නේද? දූවිලි දාගෙන යන්නේ කට්ටිය. ඒ දුවපන් දුවපන් දුවන්න දුවපන් දුවපන් යකෝ. පොළොවේ පස් කාගෙන නේද? පොළොවේ පස් කාගෙන දුවන්නේ. බසමුවත තරගයක් මෙන්න. බක්මහේ විනස පැණි කමරය කැරකි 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 කලන්තේ දාගෙන නේද උපාලි? ඈ? අනිවාර්යෙන් එහෙම තමයි තියෙන්න ඕන. පස් කාගෙන දුවන්න ඕන අන්න එහෙම. සික්ස් එක ක්‍රමයට දුවද්දි තමයි මේකේ විනෝදේ. හොඳයි අපි බලමු. හොඳයි වැඩ 10ක් කරගෙන ඕනේ. අපි බලමු කුමන කණ්ඩායම ජයග්‍රහණය කරයිද කියලා. 10 දුවනවා දුවනවා. ආ ගන ගන අන්න ගන ගා දුවනවා. ගල ගාලා බඩ ගාලා නේද? වැලි කාලා දුවන්නේ බලමු. දැන් තමයි ඇවිදින්න පටන් ගන්නෙ. හොඳයි. හොඳ ලස්සන තරගයක් උපාලි නේද? බොහොම සතුටු වෙනවා. එන්න. පැණි කමරේ කැරකි කැරකි විසිවි විසිවි යනවා. අනිවාර්යෙන්. 10 දුවන්න දුවන්න දුවන්න. නේද රොෂාන් මහත්තයා? මේවට තමයි පැණි කමරේ කියන්නේ. සදලි අක්කා දුව. රීසේ නේද? දැන් මම රීසේ ඔළුවට ගහලා. බලමු අපි තරගය ඈ. දුවපන් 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 දුවන්න. පුතේ නල්ල තියාගන්න නල්ල තියාගන්න නල්ල තියාගන්න නල්ල තියාගන්න නල්ල තියාගන්න නේ. නල්ල තියලා අන්න එහෙම නල්ල තියාගන්න. තව තුනක් තියෙනවා. ඔළුව තියන්න. 9යි 10යි තව. ආ රයිට්. දැන් ඉවරයි.